ආයුබෝවන්. අලුත් සතියක්. නැවතත් NPC ටෙලි සිස්ටම් සංග්‍රහය ඔස්සේ අද අපි ඔබේ ආලිනට ඇවිත් තියෙනවා. තොරතුරු තාක්ෂණ කියන්නේ අනෙකුත් හැම ක්ෂේත්‍රයක් වගේම විවිධාකාර වූ රැකියා පරිශ්‍රණ තියෙන ක්ෂේත්‍රයක්. ඉතින් තොරතුරු තාක්ෂණ ඉගෙන ගන්න සිසු දරුවන්ට උනත්, ඔවුන්ගේ දෙමව්පියන්ට උනත්, ඒ වගේම තොරතුරු තාක්ෂණය සම්බන්ධ රැකියාවල නිරත වෙන වෘත්තිකයන්ට උනත් වැඩිම ඉල්ලුමක් තියෙන රැකියාව මොකක්ද? එච්චර ඉල්ලුමක් නැති රැකියාව මොකක්ද? මධ්‍යස්ථ වශයෙන් ඉල්ලුමක් තියෙන රැකියාව මොකක්ද? මේ වගේ දත් දැන ගැනීම ඉතාමත්ම අත්‍යවශ්‍ය වූ දෙයක්. හැබැයි අපි දන්නා මේ වගේ දත්ත කියනවා ඉතා එහෙම ලේසියෙන් හොයාගන්න පුළුවන් දත්ත නෙමෙයි. එම අවස්ථාවේ හොඳින්ම තේරුම් ගත්තා තොරතුරු හා සංවේදන තාක්ෂණ නියෝජිත ආයතනය. ඒ ප්‍රතිඵලයක් ලෙස එම ආයතනය තීරණය කළ තිබ්බා තොරතුරු තාක්ෂණය සම්බන්ධ රැකියාවක් ගැන ශ්‍රම බලකාය ගැන සමීක්ෂණයක් කරන්න. එම කාර්යභාරය පැවතුනේ MG Consultants කියන ආයතනයටයි. ඉතින් අද NPC අපි කතා කරන්න යන්නේ මෙම සමීක්ෂණය ගැන සහ මෙම සමීක්ෂණයේ ප්‍රතිඵල ගැන. ඒ සඳහා අද අපිත් එක්ක එකතුලා තියෙනවා ICT ආයතනයේ නියාමන සහ ඇගයීම් අංශයේ ප්‍රධානී ජගත් සෙනවිරත්න මහත්මයා සහ MG Consultants ආයතනයේ ව්‍යාපෘති කළමනාකාර අමිල් ඈපා මහත්මයා. ජගත් මුලින්ම අපිට පොඩ්ඩක් කියන්න බලන්න මෙම සමීක්ෂණයේ අරමුණ මොකක්ද? ඒ වගේම ඔබ දකින්න විදිහට මෙම සමීක්ෂණයේ අවශ්‍යතාවයක් කියලා ඔබ දැක්කේ මොකක්ද? ඇත්තටම අපි හැමෝම දන්නවා. තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ මගින් රටක ආර්ථික සංවර්ධන විශාල කාර්යභාරයක් කරන්න පුළුවන් කියලා. ඒ සමගම තොරතුරු සංවේදන තාක්ෂණ කර්මාන්තය තුළින් රටේ ආර්ථික සංවර්ධනයට වගේම අපනයන ආදායම වැඩි කිරීමට විශාල කාර්යභාරයක් කරන්න පුළුවන්. ඒත් එක්කම තොරතුරු සහ සංවේදන තාක්ෂණ ශාස්ත්‍රයේ විවිධ අංශවලට විශේෂයෙන්ම රැකියා ශ්‍රම බලකාය සම්බන්ධයෙන් දත්ත සම්බන්ධයෙන් සංඛ්‍යා ලේඛන සම්බන්ධයෙන් විශේෂ ඉල්ලුමක් තියෙනවා හැම අංශවලම. විශේෂයෙන්ම කියනවා නම් ප්‍රතිපත්ති සම්පාදනය සඳහා ඒ වගේම තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රවල ආයෝජන අවස්ථා සඳහා තීරණ ගැනීම සඳහා ඒත් එක්කම මේ අධ්‍යයන අංශ වලින් පර්යේෂණ සඳහා විශාල ඉල්ලුමක් පවතින තොරතුරු සහ සංවේදන තාක්ෂණ දත්ත සඳහා සංඛ්‍යා ලේඛන සඳහා. නමුත් ලංකාවේ ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් තොරතුරු සහ සංවේදන තාක්ෂණ දත්ත 2004 වකවානු වෙනකොටත් ඉතාම දිග මට්ටමක තමයි පැවතුනේ. මේ අවස්ථාව මේ තත්ත්වයේ තේරුම් අරන් ඒවකට ශ්‍රී ලංකා තොරතුරු සහ සංවේදන සංගමය USAID ආයතනයේ තරංකාරීත්ව ප්‍රවාදන වැඩසටහන සමග එකතු වෙලා පළමු මේ සම්බන්ධයෙන් තොරතුරු සංවේදන තාක්ෂණ ශ්‍රම බලකාය සම්බන්ධයෙන් පළමු සමීක්ෂණය 2004 වර්ෂයේ ක්‍රියාත්මක කරනු ලැබුවා. ඊට පසුව මෙහි අවශ්‍යතාවය සහ ඉල්ලුම තේරුම් අරන් 2007 අවුරුද්දේ ශ්‍රී ලංකා තොරතුරු සහ සංවේදන තාක්ෂණ නියෝජිත ආයතනයේ මැදිහත් වෙලා මඟ පෙන්වීම යටතේ අර ඉහත මං කියව ආයතන සමග එකතු වෙලා දෙවෙනි සමීක්ෂණය කෙරුවා 2007 වර්ෂයේ. නම් දැන් අපි මේ කතා කරන්න යන සමීක්ෂණය 2010 වසරේ ප්‍රථම කාර්තුවේදී ක්‍රියාත්මක කරුවේ කෙලින්ම ඍජු වශයෙන් තොරතුරු සහ සංවේදන තාක්ෂණ නියෝජිත ආයතනයේ මැදිහත් වෙලා. ඒක තමයි ඒ සම්බන්ධයෙන් තිබෙන වටපිටාව. ඔව්. අරමුණු ඉතාම වැදගත් ප්‍රශ්නයක්. අරමුණු ගත්තොත් අර ප්‍රධාන අරමුණු තුනක් තියෙනවා සමීක්ෂණයේ. පළමුව අරමුණ තමයි තොරතුරු සංවේදන කර්මාන්තයේ රැකියා ප්‍රමාණය සහ සංයුතිය ගැන අවබෝධයක් ලබා ගැනීම. දෙවන අරමුණ වෙන්නේ මෙම රැකියා පසුගිය අවුරුදු 5-6 ඇතුළත කොහොමද වර්ධනය වෙලා තියෙන්නේ? එම වර්ධනය වෙලා තියෙන මොන කාණ්ඩවලද? ජොබ් කැටගරිස් කියලා අපි කියනවා. මේ මොන ජොබ් කැටගරිස් වල අයිති රැකියාද වර්ධනය වෙලා තියෙන්නේ? ඔව්. කියලා බලගන්න. දෙවෙනි එක. තුන්වෙනි ආරමුණ වෙන්නේ ඉල්ලුම සහ සැපයීම අතර සම්බන්ධය හඳුනා ගැනීම. එක පැත්තකින් විවිධ ආයතනවල තොරතුරු සහ සංවේදන තාක්ෂණ නියෝජිත රැකියාව සඳහා ඉල්ලුමක් පවතිනවා. ඒ අතරම විවිධ ආයතන මේ සම්බන්ධයෙන් පාඨමාලා පවත්වාගෙන යන ආයතන සඳහා මගින් වෘත්තීය වේදීන් බිහි කරනවා. ඒ කියන්නේ උපාධිධාරීන් සහ ඩිප්ලෝමාධාරීන්, හය ඩිප්ලෝමාධාරීන් ඒ වගේ වෘත්තීය වේදීන් බිහි වෙනවා. ඒ අතර කොහොමද මේ සම්බන්ධතාවය? මේ සමග සමබරතාවයක් තියෙනවද? මේ වැඩියෙන්ම ඉල්ලුමක් තියෙන මොන කාණ්ඩවලට සහ ඒ සඳහා අවශ්‍ය කුසලතාවයන් මොනවද? මේවා තමයි මේ සමීක්ෂණයේ අපි අධ්‍යයනය කරන්නේ.
එතකොට ජගත් දැන් අපි දන්න ඕනම සමීක්ෂණයකට තියෙන හැම නියදියක් පාවිච්චි කරන්න ඕනේ සාම්පලයක් ගන්න ඕනේ. ඉතින් මේ සමීක්ෂණ ගත්ත සාම්පල් එක නියදිය ගැන ඔබගේ අදහස මොකක්ද? අතරම අපි මේ බොහොම සමබර නියදියක් විද්‍යාත්මකව තෝරාගත්ත නියදියක් පාවිච්චි කරුවා. ආයතන 510ක් විතර සමීක්ෂණ භාජනය වෙලා තියෙනවා. භාජනය කරලා තියෙනවා. ඒ ආයතන 510න් තොරතුරු තාක්ෂණ ආයතන රාජ්‍යංශ තොරතුරු තාක්ෂණ නොවන පුද්ගලිකංශයේ ආයතන ඒ වගේම දැනට හැමෝම කතා කරන BPO අංශය ඒ කියන්නේ ව්‍යාපාර බාහිර කරන අංශය මෙම සියලුම ආයතන වලින් නියෝජනය වෙන පරිදි නියදියක් තෝරාගෙන සමීක්ෂණය භාජනය කළා තියෙනවා. මම කියන්නේ ඊටාම සමබර නියදියක් අපි තෝරාගෙන තියෙනවා. ඔජගත ඉස්සෙල්ලා කිව්වා දැන් 2004 වෙනකන් ගත්ත හිඟයි කියලා. ඒතකොට දැන් 4 ඉඳන් දැන් පහුගිය අවුරුදු 5 වෙනකන් මේ අවුරුදු 5 තුල දැන් රැකියාව වර්ධනය කොහොමද රැකියාව අවස්ථා බෙහෙලා තියෙන කොහොමද මේ සමීක්ෂණය කොහොමද ඒ ගැන මේ අපිට මොනවා හරි දත්ත හැම්බිලා තියෙනවද? ඇත්තටම 2010 ජනවාරි වෙන විට ඔව් තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රයේ රැකියා 2800 ගණනක්. ඒ කියන්නේ 43000ට සමාන කිට්ටු ගණනක් රැකියා අවස්ථා විවිධ කාණ්ඩවලට අයිති රැකියා අවස්ථා තියෙනවා කියලා හොයාගෙන තියෙනවා සමීක්ෂණ මාර්ගයෙන්. මේ තත්ත්වය 2005 වසර සස්සා බැලීමේදී 70ක වර්ධනයක්. ඔව් 70ක් ඉතා ආකර්ශනීය වර්ධනයක් පෙන්වන්න කරලා තියෙනවා සීලුම රැකියා අංශවල. ඔව් ඒත් එක්කම වාර්ෂික වේගය ගත්තොත් වර්ධන වේගය ගත්තොත් 15ක සාමාන්‍ය වේගයක් පෙන්වන්න කරලා තියෙනවා රැකියා වෙළඳපොළේ. වාර්ෂිකව යනු 4500ක් 5000ක අතර ප්‍රමාණයක් හැම අවුරුද්දකම රැකියා වෙළඳපොළේ එකතු වෙලා තියෙනවා. බලනකොට ඉතාම ආකර්ෂණීය තත්ත්වයක්. ඊට අමතරව 2010 දෙසැම්බර් වෙනකොට සමීක්ෂණයේ තක්සේරු කරලා තියෙන හැටි තවත් රැකියා 7500ක් එයි කියලා බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ 17ක් මේ අවසර තුල පමණක්. ඉතින් මම හිතන්නේ ඉතාමත් හොඳ තත්ත්වයක්. ඒ කියන්නේ මේ වසර අවසාන වෙනකොට 50000ක් රැකියා තොරතුරු තාක්ෂණ අංශයේ තිබුණා කියලා ගණන් බලලා තියෙනවා. මේ රැකියා කොහොමද බෙදී යන්නේ කියලා බැලුවොත් එහෙම IT ඒ කියන්නේ තොරතුරු තාක්ෂණ අංශයේ 42ක් රැකියා තියෙනවා. non IT අපි අඳුරගෙන තියෙන්නේ මේ තොරතුරු තාක්ෂණ නොවන පුද්ගලික අංශය. ඔව්. බැංකු, කෘෂිකාර්මික, ඇඟලුම්, අපනයන, වෙනත් අපනයන, නාවික කටයුතු සහ වෙළඳ අංශවල තව 149ක් රැකියා තිබෙනවා. ඊට අමතරව රාජ්‍ය අංශය 5ක් සහ BPO අංශය 4ක් රැකියා තියෙනවා කියලා අපි අඳුරගෙන තියෙනවා. මේ සමීක්ෂණ වාර්තා අනුව. ඒ අනුව බලනකොට තොරතුරු තාක්ෂණ අංශයේ 51ක වර්ධනයක් පසුගිය අවුරුදු 5 ඇතුළත. රාජ්‍ය අංශයේ 28ක වර්ධනයක් පෙන්වු කරලා තියෙනවා. වඩාත්ම ආකර්ශනීය වර්ධනයක් පෙන්වු කරලා තියෙන්නේ තොරතුරු තාක්ෂණ නොවන පුද්ගලික අංශය. 80ක වර්ධනය. ඉතාම ආකර්ශනීය. ඉතාම හොඳ තත්ත්වයක්. ඔජගත් දැන් ඔබ කියපු විදිහට දැන් සමීක්ෂණය වුණාට පස්සේ දැන් අපිට දැනගන්න පුළුවන්ද කුමන රැකියා කාණ්ඩවලද වැඩිපුරම රැකියා තියෙන්නේ කියලා? වැදගත් ප්‍රශ්නයක්. දැන් රැකියා සොයමින් බලාපොරොත්තුෙන් ඉන්න විශ්වවිද්‍යාලයෙන් අවුට්ලයින් දරුවන්ට හැමෝටම වැදගත් පාසල් වලින් අයින් වෙලා රැකියා බලාපොරොත්තු වෙන දරුවෝ ඉතාම වැදගත් ප්‍රශ්නයක්. තමයි මම වාර්තාව පිළින් බලලම කියන්නම් මේ. වැඩියෙන්ම රැකියා අවස්ථා තියෙන්නේ ප්‍රෝග්‍රෑමින් ඇන්ඩ් සොෆ්ට්වෙයාර් ඉංජිනේරින් කියන අංශය. 26ක්. ඒ කියන්නේ 2010 ජනවාරි වෙනකොට රැකියා 11000 ගණනක් මෙම් ශාස්ත්‍රයේ තිබිලා තියෙනවා. ඊට අමතරව දෙවෙනි තැන ගන්නේ ටෙක්නිකල් සපෝට් කියන අංශය. 18ක වර්ධනය. ඊට අමතරව සිස්ටම් ඇන්ඩ් නෙට්වර්ක් ඇඩ්මිනිස්ට්‍රේෂන් කියන අංශයේ 10ක ප්‍රමාණයක්. ඒ කියන්නේ 4500 ගානක අධික ප්‍රමාණයක් තිබිලා තියෙන රැකියා සොෆ්ට්වෙයාර් සිස්ටම් ඇන්ඩ් නෙට්වර්ක් ඇඩ්මිනිස්ට්‍රේෂන් අංශය. ඊට අමතරව තව රැකියා කාණ්ඩ 14ක් මේ සමීක්ෂණය වගේ අඳුරගෙන තියෙනවා. උදාහරණයක් තව ගත්තොත් database administration and development, management information systems MIS, IT sales and marketing, ඒ වගේම business analysis and system integration. ඒ වගේ රැකියා කාණ්ඩ 14ක් අඳුරගෙන තියෙනවා. ඒ 14න් වැඩිම ඉල්ලුමක් තිබිලා තියෙන්නේ වැඩිම රැකියා ප්‍රමාණයක් තිබිලා තියෙන්නේ software engineering අංශය.
ඔන්න වැඩිපුරම රැකියා ඉල්ලුමක් තියෙන්නේ ප්‍රෝග්‍රෑමින් සහ සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් කියන පැත්තේ. අපි දැන් යමු ශ්‍රී ලංකා නිවුස් කියන විශේෂාංගය. ජාතික හැඳුනුම්පතක් සඳහා අයදුම් කිරීමෙන් අනතුරුව ඒ ලැබෙන දිනය ඇතුළු අත්‍යවශ්‍ය තොරතුරු ජංගම දුරකථනයට කෙටි පණිවිඩ මාර්ගයෙන් දැනුම් දීමට කටයුතු කෙරෙනවා. ශ්‍රී ලංකා තොරතුරු හා සංනිවේදන තාක්ෂණ නියෝජිතායතනය සහ පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව ඒකාබද්ධව මෙය ක්‍රියාවට නංවා තිබෙනවා. යම් පුද්ගලයෙකු ජාතික හැඳුනුම්පතක් සඳහා අයදුම් කළ පසු ඒ ගැන තොරතුරු ලබා ගැනීමට අවශ්‍ය වන්නේ නම් RPD හිස්තැනක් STS හිස්තැනක් ඉල්ලුම්පත් අංකය යොදා 1919ට කෙටි පණිවිඩයක් යැවීමෙන් මෙසේ තොරතුරු ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. අන්තර්ජාලය ඔස්සේද මෙසේ තොරතුරු ලබා ගැනීමේ හැකියාව ඉදිරියේදී ජනතාවට ලබා දෙන බව ශ්‍රී ලංකා තොරතුරු හා සංනිවේදන තාක්ෂණ නියෝජිතායතනයේ ප්‍රධාන විධායක නිලධාරී රේෂාන් දේවපුර මහතා පවසනවා. ජාතික හැඳුනුම්පත් ලබා ගැනීම සඳහා මාසයකට 65,000ත් ලක්ෂයක් අතර ප්‍රමාණයක් අයදුම්පත් පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවට ලැබෙන බව වාර්තා වනවා. සියලුම රූපවාහිනී නිෂ්පාදකයන් තම නිෂ්පාදන වලින් පරිභෝජනය කරනු ලබන විදුලි බලයට අදාළ මිල ලේබලයක් ප්‍රදර්ශනය කළ යුතු බව ඇමරිකාවේ ෆෙඩරල් වෙළඳ කොමිසම නියෝග කර තිබෙනවා. තමා මිලදී ගන්නා රූපවාහිනී යන්ත්‍රය හා එහි බලශක්ති පරිභෝජනය පිළිබඳව මනා වැටහීමක් පාරිභෝගිකයාට ලබා දීම මෙහි අරමුණයි. මෙම ලේබලය අනිවාර්ය කිරීමට හේතු වී ඇත්තේ CRT රූපවාහිනී තිර වෙනුවට LCD හා ප්ලාස්මා පැතලි තිර වෙළඳපොළට පැමිණීමත් සමගයි. රූපවාහිනී තිරේ මත අලවා ප්‍රදර්ශනය කිරීමට නියමිත මෙම බලශක්ති ලේබලයෙන් රූපවාහිනිය දිනකට පැය 5 බැගින් වසරක කාලයක් තුළ භාවිතා කරන විදුලි බලය සඳහා වැයවන ගාස්තුව සඳහන් කළ යුතු වෙනවා. ලෝකයේ බොහෝ දෙනෙක් අන්තර්ජාලය භාවිතා කිරීමට පුරුදුවීමත් සමග ඔවුන්ගේ දෛනික ජීවිතයට අවශ්‍ය තොරතුරු ගැන වැඩි උනන්දුවක් දක්වනවා. විකිපීඩියාව හෙවත් අන්තර්ජාලයේ විශ්වකෝෂයේ බිහි වුණේ මෙවැනි පසුබිමක. ඒ හරියටම මීට වසර 10කට ඉස්සෙල්ලා. වසර 2001 ජනවාරි මාසේ 15 වෙනිදා. අන්තර්ජාලයට ඇබ්බැහි වෙලා ඉන්න අයට වගේම අන්තර්ජාලය තොරතුරු හොයන මූලාශ්‍රයක් විදියට භාවිතා කරන අයටත් විකිපීඩියාවෙන් ඉටු වෙන්නේ විශාල සේවයක්. ලෝකේ හැම දෙයක් ගැනම ක්ෂණයකින් නිවැරදි කාලීන තොරතුරු විකිපීඩියාව අපිට සපයනවා. සමහර වෙලාවට අපේ ගෙවල් වල මීට පෙර තිබුණේ මුද්‍රිත විශ්වකෝෂ. ඒ නිසාම මුද්‍රණය කරපු තොරතුරු ඇරෙන්නට අලුත් තොරතුරු ඒවායේ ඇතුළත් වුණේ නැහැ. ඔබට ඩයිනෝසිරස්ලා ගැන තොරතුරු අවශ්‍ය නම් ගෙදර තියෙන මුද්‍රිත විශ්වකෝෂයෙන් ඒ තොරතුරු හොයාගන්න පුළුවන්. ඒත් හිතන්න ගිය සතියේ ටියුනීසියාවෙන් පලා ගිය රාජ්‍ය නායකයා ගැන ඔබට තොරතුරු ඕන වුණා කියලා. එතකොට ඔබේ නිවසේ තියෙන මුද්‍රිත විශ්වකෝෂයෙන් ඔබට ප්‍රයෝජනයක් නැහැ. නමුත් මේ අන්තර්ජාල විශ්වකෝෂය එහෙමත් නැත්නම් විකිපීඩියාව ඒ වගේ ක්ෂණිකව යාවත් කාලීන තොරතුරු ලබා ගන්න හොඳ මූලාශ්‍රයක්. විකිපීඩියාව අන්තර්ජාලය ඇතුලේ ආරම්භ කළේ ජිමි වේල්ස් සහ ලැරි සැංගර්. ප්‍රජා සත්කාරක වැඩසටහනක් ලෙස ආරම්භ කරපු විකිපීඩියාව සඳහා හැම දිනම තොරතුරු සපයන්නේ ස්වේච්ඡාවෙන්. ඒවායේ නිවැරදිභාවය තහවුරු කරන්නෙත් අන්තර්ජාලයේ භාවිතා කරන ප්‍රජාවමයි. විකි කියන වචනය පොලිනේසියන් හෙවත් ශාන්තිකර දූපත් ජනතාවගේ භාෂාවෙන් බිඳී ආපු වචනයක්. ඒකේ තේරුම ක්ෂණිකව කියන එකයි. ඉතින් ක්ෂණිකව තොරතුරු ලබා දීමේ අන්තර්ජාල මූලාශ්‍රය විකිපීඩියාව ලෙස හැඳින්වෙනවා. නිදහස් හා විවෘත මෘදුකාංග භාවිතා කොට තැනුණු විකිපීඩියාවේ තොරතුරු ඔබටම සංස්කරණය කරන්නත් පුළුවන්. විශ්වකෝෂයට තොරතුරු එකතු කරන්නත් ඔබට දැන් අවස්ථාව තියෙනවා.
මේ විදිහට පරිණාමය වුණු අන්තර්ජාල විශ්වකෝෂය දැන් විෂයන් 1,70,00,000ක් ගැන නිවැරදි ඒ වගේම කාලීන තොරතුරු අපිට සපයනවා. ඒ අතරින් බහුතරයක් තොරතුරු තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. හරියටම කියනවා නම් විෂයන් 35,00,000ක් ගැන තොරතුරු තියෙන්නේ ඉංග්‍රීසි භාෂාවෙන්. ඒ තවත් භාෂා 276කින් විකිපීඩියාවේ තොරතුරු අපිට ලබා ගන්නට පුළුවන්. වඩා වැදගත් දේ මේ අන්තර්ජාල විශ්වකෝෂයේ කියවන පාඨක සංඛ්‍යාවයි. ඇස්තමේන්තු කර ඇති අන්දමට අන්තර්ජාල භාවිතා කරන්නන් අතරින් 10,365ක් විකිපීඩියාව කියවන බව වාර්තා වෙනවා. ඉතින් විකිපීඩියාවෙන් තොර අන්තර්ජාලයක් ගැන දැනුම සොයන ඕනෑම පුද්ගලයෙකුට හිතා ගන්නත් අමාරු බවයි තොරතුරු තාක්ෂණ විද්වතුන් පවසන්නේ. එම විශේෂාංගයෙන් පස්සේ අපි නැවතත් සම්බන්ධ වෙමු අපේ සමීක්ෂණයේ දත්ත ගැන පොඩ්ඩක් අය කතා කරන්න. දැන් අපි කතා කරමු අමිල් ඈපත් එක්ක. අමිල් තමයි MG Consultants ආයතනයේ ව්‍යාපෘති කළමනාකරු. ඔහු තමයි මේ සමීක්ෂණය සම්බන්ධව වැඩ කරලා තියෙන්නේ. අමිල් පොඩ්ඩක් අපිට කියන්න මෙම සමීක්ෂණය අනුව රැකියා ඉල්ලුම හා සැපයීම අතර සම්බන්ධතාවය කොහොමද හොයාගෙන තියෙනවා? ඔව් 2005 වසරේ ඉඳන් මේ දක්වා තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රයේ රැකියාවල වැඩිවීමක් දක්නට තියෙනවා. 2008-2009 වසරවල් එක්ක සංසන්දනය කරද්දී 2010 වසරේ මේ ඉල්ලුම සාපේක්ෂව වැඩි වෙලා තියෙනවා. 2008-2009 වසරවල් වල මූලික වශයෙන්ම වැඩිපුර ඉල්ලමක් තිබුණේ තොරතුරු තාක්ෂණ ඩිප්ලෝමා, උසස් ඩිප්ලෝමා සහ සහතිකපත් ලාභීන්ට. මොකද මේ උපාධිධාරීන් එක සංසන්දනය කරද්දී මේ වසර දෙක තුල උන්ට වැඩි ඉල්ලුමක් තිබ්බා. 2009 වසර අවසානයේදී තොරතුරු තාක්ෂණ උපාධිධාරීන් 4,000ක් පමණ පෞද්ගලික අංශ විශ්වවිද්‍යාල සහ රාජ්‍ය විශ්වවිද්‍යාල වලින් ඉවරලා තියෙනවා. ඒ කියන්නේ 4,000ක පමණ සැපයුමක් තියෙනවා. ඒකම අනිත් පැත්තට 2010 වසරේදී තොරතුරු තාක්ෂණ උපාධිධාරීන්ට 4,000ක පමණ ඉල්ලුමක් තිබෙනවා. තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රයේ විවිධ රැකියා අංශවල. ඉතින් ඒක බැලුවහම ඇත්ත වශයෙන්ම අපිට තේරෙනවා තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රයේ සැපයුමට සරිලන ඉල්ලුමක් 2010 වසර